ආයිබෝ අපි හැමෝම ෆොටෝස් ගන්නවා ෆොටෝස් Instagram Facebook පෝස්ට් කරනවා සහ ෆොටෝස් වලින් එක එක ලස්සන ආර්ට් කරන අයත් ඉන්නවා. ඒ කියන්නේ සාමාන්‍ය ෆොටෝ එකක් අරන් ඒකේ කලර්ස් ටික හදනවට අමතරව ලස්සන දේවල් ක්‍රියේටිවිටි එක පාවිච්චි කරලා හදන අයත් ඉන්නවා. ඉතින් මේ වගේ අය ගොඩක් දෙනෙක් පාවිච්චි කරන software එකක් තමයි adobe photoshop කියන්නේ. ඉතින් photoshop කියනවාම අහලා ඇති අනිවාර්යයෙන්ම සමහර විට ඔයා අහලා නැතුව ඇති. ඔයා වැඩි ෆොටෝ එඩිටින් සහ ෆොටෝග්‍රැෆි ෆීල්ඩ් එක ගැන නිකන් පොඩ්ඩක් උනන්දු නැත්තා. ඉතින් කොහොම වුණත් ඔයා කැමති නම් ටිකක් ලස්සන ක්‍රියේටිව් දේවල් කරන්න ෆොටෝස් පාවිච්චි කරලා ඔයාලට පුළුවන් මෙන්න මේ Adobe Photoshop කියන software එක පාවිච්චි කරන්න. ඉතින් මේක paid software එකක්. ඒ කියන්නේ free to use software නෙවෙයි, open source software එකක් නෙවෙයි. ඔයාලට මේක මිලදී ගන්න වෙනවා පාවිච්චි කරන්න. ඉතින් ගොඩක් දෙනෙක් මේක පාවිච්චි කරනවා crack version එකක් crack කරලා. ඉතින් ඔයාලට ඉගෙන ගන්න වගේ දෙයකට ඉතින් නිකන් මේක use කරලා බලන්න පාවිච්චි කරන්න පුළුවන් ශ්‍රී ලංකාවේදී. නමුත් වෙන රටවල් වලදී නම් මේක ටිකක් නීති විරෝධී දෙයක්. නමුත් ශ්‍රී ලංකාවේ තාම එහෙම නීතියක් නැති නිසා ප්‍රශ්නයක් නේද මේක පාවිච්චි කරගන්න හැකියාවක් තියෙනවා. ඉන්ටර්නෙට් එකේ පොඩ්ඩක් සර්ච් කරලා බලුවොත් මේක පාවිච්චි කරගන්න විදියක් ඔයාලට හොයාගන්න පුළුවන්. ඉතින් Photoshop ගැන කතා කරන තමයි අද වීඩියෝ එක අරන් ආවේ. අපි බලමු මේකේ තියෙන ෆීචර්ස් මොනවද? ඇයි ඔයා Photoshop පාවිච්චි කරන්න ඕන paint නැතුව paint එක පාවිච්චි කරන්න නැතුව කියලා. ඉතින් ගොඩක් දෙනෙක් හිතන් ඉන්නේ මේ Photoshop කිව්වහම ටිකක් නිකන් අර programming කරන්න තියෙනවා වගේ ටිකක් පොඩි බයක් තියෙනවා. Photoshop කිව්වහම එච්චර පාවිච්චි කරන්න කැමැත්තක් දක්වන්නේ ටිකක් අමාරු ඇති, සරල නැතුව ඇති, අපිට නිකන් ටිකක් දේවල් හොයාගන්න අමාරු ඇති, කරන්න අමාරු ඇති වගේ දේවල් හිතනවා. නමුත් Photoshop කියන්නේ එච්චර අමාරු දෙයක් නෙමෙයි. ඔයාලට සාමාන්‍ය බේසික් චිත්‍රයක් කරගන්න වගේ පුළුවන් නම් ඔයාලට කම්පියුටර් එකත් පුළුවන් නම් කම්පියුටර් එක පාවිච්චි කරලා හුරුවක් තියෙනවා නම් ඔයාලට මේ Photoshop වලින් වැඩ කරන්න පටන් ගන්න හැකියාවක් තියෙනවා. ඊට පස්සේ ඔයාලට ටික ටික ඉස්සරහට යද්දී මේකෙන් ගොඩක් හොඳ නිර්මාණ කරගන්න හැකියාවක් තියෙනවා. කරගෙන ඔයාලට මේක මුක්තිමය විදියට උනත් කරගන්න හැකියාවක් තියෙනවා. ගොඩක් දෙනෙක් දැන් වෙනකොට Photoshop courses කරනවා මේ වගේ දේවල් ඔයාලට බලා ගන්න හැකියාවක් ලැබෙනවා. ඉතින් කොහොම වුණත් අපි බලමු මේකේ ෆීචර්ස් මොනවද තියෙන්නේ කියලා. ඔයාලට පුළුවන් මේකෙන් ෆොටෝ එක කලර් බැලන්ස් කරන එකේ ඉඳලා, ඒ කියන්නේ white balance සහ contrast මේ වගේ දේවල් පොඩි දේවල් වල ඉඳලා ඔයාලට සාමාන්‍යයෙන් graphic design එකක්, ඒ කියන්නේ banner එකක්, මොකක් හරි poster එකක්, flyer එකක්, business card එකක්, ඊළඟට ටිකක් fancy විදියට එක effects දාලා හදපු ලස්සන photograph එකක්, ඒ වගේම ඔයාලට YouTube එකේ search කරලා තෝන් තරම් බලා ගන්න පුළුවන් සාමාන්‍ය නිකන් කවුරු හරි කෙනෙක් ගත්ත ෆොටෝ එකක් අරගෙන ඒක ගොඩක් ලස්සන වෙනස්ම ලුක් එකක් ෆොටෝ එකට දෙනවා, කලර්ස් වෙනස් කරනවා, ලයිටිං සිටුේෂන්ස් වෙනස් කරනවා, මේ මාර දේවල් ටිකක් කරන්න පුළුවන් software එකක්. ඊට අමතරව ඔයාලට පොඩි ඇනිමේෂන් වගේ දේවල් උනත් හදාගන්න හැකියාවක් තියෙනවා Photoshop අලුත් versions එක. ඉතින් ඔයා අනිවාර්යයෙන්ම Photoshop වලට යනවා නම් ටිකක් අලුත් version එකකට යන්න 2018න් වගේවත් පස්සේ එකකට. මොකද දැන් තියෙන features ගොඩක් ඒවා ඉස්සර තිබිච්ච Photoshop වල අඩු කමක් බලාගන්න හැකියාවක් ලැබෙනවා. ඔයාගේ PC එකෙත් පොඩ්ඩක් spec එක හොඳට තියෙනවා නම් ඔයාලට යන්න හැකියාවක් තියෙනවා. නමුත් Photoshop වල ලොකු spec එකක් ඕනේ නැහැ. වෙනත් softwares එක පාවිච්චි කරන්නේ නැත්නම් ඒ ටික අනිත් softwares ඔක්කොම close කරලා Photoshop විතරක් open කරන් වැඩ කරනවා නම් ඔයාලට සාමාන්‍ය PC එකක් හොඳටම ඇති Photoshop වලින් වැඩ පටන් ගන්න. ඉතින් මේකේ තියෙන වාසි මොනවාද? මේ Photoshop කියන software එකේ ඔයාලට තියෙන වාසි ප්‍රධාන වාසි කිහිපයක් තියෙනවා. මේකේදී ඔයාලට අවශ්‍ය ප්‍රමාණයේ quality එකක photographs එහෙම නැත්නම් ඔයාගේ වැඩේ මොකක් හරි ඔයාගේ gig එක ඔයාලට හොඳට ඔයාගේ කැමති quality එකකින් කැමති resolution එකකින් ඔයාලට export කරගන්න හැකියාවක් තියෙනවා. ඒ වගේම මේකට ඔයාලට ගොඩක් file variations තියෙනවා ඔයාලට මේක export කරගන්න. ඒ වගේම මේක ඔයාලට සාමාන්‍ය paint වගේ software එකකට වඩා ගොඩක්ම advanced වෙච්ච මාරම දේවල් ටිකක් කරගන්න පුළුවන්. ගොඩක් අය හිතන් ඉන්නවා Photoshop සමහර අය හිතන් ඉන්නවා Photoshop කියන්නේ paint වගේම එකක්, paint වලින් එක හොඳයි කියලා. ඉතින් නමුත් මාර දේවල් ටිකක් කරගන්න පුළුවන් Photoshop හරහා. ඉතින් මේක ඔයාලට PC එකක් තියෙන්න ඕන කියලා නෑ. ඔයාලට මේක වැඩ පටන් ගන්න ආස හිතනවා නම් ඔයාලට පුළුවන් Android Play Store එකට සහ Apple App Store එකට දැම්ම ගිහිල්ලා download කරගන්න Adobe Photoshop mobile version එක. ඉතින් මේකෙනුත් ඔයාලට මාර වැඩ ටිකක් කරගන්න පුළුවන්. මේකෙත් ඔයාලට tutorials හොයාගන්න හැකියාවක් තියෙනවා. සිංහලෙන් සහ ඉංග්‍රීසියෙන් YouTube එකේ search කරලා බැලුවොත් ඕන තරමක් මේකෙනුත් ලස්සන වැඩ කරන අය ඉන්නවා. ඉතින් ඔයාලට පුළුවන් ලස්සන artist කෙනෙක් creativity එක ඔයාලට තියෙනවා නම් සහ උනන්දුව තියෙනවා නම් ඔයාලට Photoshop mobile එකකින් උනත් ලස්සන දේවල් graphic designs කරගන්න හැකියාවක් තියෙනවා. ඉතින් මම කලින් කිව්වා වගේම මේ software එක අමාරු නෑ. ඔයාලට මුල ටික අල්ලගත්තාට පස්සේ ලස්සනට දේවල් ටිකක් කරගන්න හැකියාවක් තියෙනවා. ඉතින් ඔයා වැඩ ටිකක් කරගෙන යද්දී ඔයාලට මේ දේවල් අනිවාර්යයෙන්ම හොඳට තේරුම් ගන්න හැකියාවක් තියෙනවා. ඉතින් මේක වෙනුවෙන් ඔයාලට පුළුවන් tutorials පාවිච්චි කරන්න Google එකේ YouTube එකේ search කරලා බලුවොත් ඔයාලට ඕන තරම් tutorials හොයාගන්න පුළුවන්. Photoshop official tutorials තියෙනවා. පොඩි දේවල් කියලා දෙනවා. සිංහලෙන් පවා ගොඩක් tutorials තියෙනවා. ඔයාලට බලා ගන්න හැකියාවක් තියෙනවා. ඊළඟ night time bonus එකෙන් අනිවාර්යයෙන්ම download කරගන්න Photoshop phone එකට
එකට එහෙම නැත්නම් කම්පියුටර් එකට ඩවුන්ලෝඩ් කරලා try එකක් දීලා බලන්න. සමහර විට ඒක ඔයාලට ගොඩක් ලස්සන දේවල් ක්‍රියේට් කරන්න ඔයාලට ක්‍රියේටිවිටි එක තියෙනවා නම් ඔයාලට ඒකේ තියෙන software එකෙන් ලොකු රේන්ජ් එකකට වාගේ නිර්මාණ අරගෙන යන්න හැකියාවක් තියෙනවා. ඉතින් අනිවාර්යයෙන්ම ඩවුන්ලෝඩ් කරලා try එකක් දීලා බලන්න. ඔයාලට දැනගන්න තමයි අද වීඩියෝ එක අරගෙන ආවේ. Photoshop ගැන මොනවද තියෙන්නේ, මේක කිසිම අමාරුවක් නැති software එකක්, පහසුවෙන් වැඩ කරගන්න පුළුවන් software එකක් කිව්වොත් නිවැරදි. ඇත්තටම ගොඩක් ලේසියෙන් වැඩ කරගන්න පුළුවන්. ඉතින් අද ගොඩක් ස්තුතියි අපිත් එක්ක තුලා හිටියට. මේ වීඩියෝ එකට ඔයා කැමති වුණා නම් subscribe කරන්න අපේ channel එකට like එකක් දානවා. අනිවාර්යයෙන්ම දෙයක් දැනගන්න ඇති කියලා මම හිතනවා. පල්ලා කමෙන්ට් සෙක්ෂන් එකේ දානවා මෙච්චර දවස් ෆොටෝස් එඩිට් කරේ මොන software එක පාවිච්චි කළාද, මීට කලින් Photoshop පාවිච්චි කරලා තියෙනවද, ඒ වගේම ඒක ගැන ඔයාගේ user experience එකත් පල්ලා කමෙන්ට් සෙක්ෂන් එකේ ඉක්මනටම දාන්න. ගොඩක් අයට ඒක වැදගත් වෙයි. ඉතින් Instagram එකේ Facebook එකේ වගේ අපිව like and follow ගන්න. මේ වගේ තාක්ෂණිකයට අදාළ දේවල් හැම දෙයක්ම ඉක්මනටම දැනගන්න. ඉතින් අද ගොඩක් ස්තුතියි අපිත් එක්ක තුලා හිටියට. තවත් මේ වගේ තාක්ෂණික වීඩියෝ එකකින් ඉක්මනට හම්බෙමු. ගිහින් එන්න. I'm so happy. I'm so happy.